ගෙනාවේ හරිම රසවත් ඒ වගේම හරිම ලේසියෙන් ඉක්මනින් විනාඩි 5ක් වගේ පොඩි කාලයක් ඇතුළත හදාගන්න පුළුවන් රසවත් උදෑසන ආහාරයක්. ඒ වගේම මේක බර අඩු කරගන්න, ඒ වගේම හයි ප්‍රෝටීන් මීල් එකක් ගන්න ඔයාටත් ගොඩක් වැදගත් වේවි. අපි බලමු කොහොමද කරගන්නේ කියලා. මුලින්ම පෑන් එක හීට් වෙන තියලා පිරිසිදු පොල් තෙල් වලින් තේ හැඳි කාලකටත් වඩා අඩු ප්‍රමාණයක් මම එකතු කරගන්නවා. ඊට පස්සේ ඒක ස්ප්‍රෙඩ් කරලා මේ වගේ බ්‍රවුන් බ්‍රෙඩ් පරලු පාන් නැත්තම් මල්ටිග්‍රේන් හෝල් ග්‍රේන් මේ වගේ ඕනම් පාන් පෙති වර්ගයකින් පාන් පෙති දෙකක් පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ ඒක ටෝස්ට් කරගන්නවා පැති දෙකම. ඉතින් විනාඩියක් වගේ විනාඩි භාගයක ටෝස්ට් කරගත්තම හොඳටම ප්‍රමාණවත්. ඉතින් ඔයාලා ටෝස්ට් එකක් තියෙනවා නම් ටෝස්ට් එක පාවිච්චි කරන්නත් පුළුවන්. ඊට පස්සේ ටෝස්ට් කරගත්ත පාන් පෙති දෙක පෑන් එකකින් ඉවත් කරගෙන ඒකට නැවතත් මම පිරිසිදු පොල් තෙල් වලින් තේ හැඳි කාලක් වගේ එකතු කරගෙන ස්ප්‍රෙඩ් කරලා ඒකට බිත්තර එකක් එකතු කරගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මේකට බිත්තර එකක් වෙනකොට බිත්තර දෙකක් වුණත් එකතු කරගන්න. ඊට පස්සේ මම හිමාලයන් පින්ක් සෝල්ට් සහ පින්ක් ලුණු සහ ගම්මිරිස් එකතු කරලා බිත්තරේ හදාගන්නවා. ඒක ටිකක් රණි විදිහට තමයි මම ඒක හදාගන්නේ. යෝක් එක රණි වුණාම හරිම රසයි. ඊට පස්සේ අපි මේ වගේ තක්කාලි ගෙඩි 3ක් කපා ගන්නවා. ඉතින් ඔයගොල්ලන්ට තක්කාලි වැඩි කරගන්නත් පුළුවන්. බර වැඩි කරගන්න පළතුරක් මේ තක්කාලි කියලා කියන්නේ. ඉතින් තක්කාලි පාවිච්චි කරන්න පුළුවන් ඔයගොල්ලෝ කැමති ප්‍රමාණයක්. ඊට පස්සේ අපි මේන් ඉන්ග්‍රීඩියන්ට් එක විදිහට අද පාවිච්චි කරන්නේ අලිගැට peer. ඉතින් මගේ ෆේවරිට් අලිගැට peer වලින් මේ වගේ ලොකු ගෙඩියක් අරගෙන ඒකෙන් බග් ප්‍රමාණයක් වගේ තමයි අද මේකට පාවිච්චි කරන්නේ. අලිගැට peer කියලා කියන්නේ ගොඩක් කාබෝහයිඩ්‍රේට්ස් තිබ්බට ඒ කාබෝහයිඩ්‍රේට්ස් වලින් වැඩි ප්‍රමාණයක් තියෙන තන්තු ෆයිබර්. ඉතින් මේ ෆයිබර් වැඩිපුර ආහාරයට ගැනීමෙන් අපේ බර අඩු කරගන්න, ඒ වගේම කැම රුචිය පාලනය කරන්න, රුධිර පීඩන තත්ත්වයන් මනාව පාලනය කරලා ඒවට ඇති අවදානම අඩු කරන්නත්, කොලෙස්ටරෝල් මට්ටම් පාලනය කරන්න, ඒ වගේම ඔයගොල්ලෝගේ මෙටබොලිසම් එක ආහාර ජීර්ණ ක්‍රියාවලිය පහසු කරවන්නත් මේ ෆයිබර් වැඩිපුර අන්තර්ගත ආහාරයට ගැනීමෙන් ලබා ගන්න පුළුවන්. වාසි ප්‍රයෝජන විදිහට අපිට සලකන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේක කීටෝ ෆ්‍රෙන්ඩ්ලි. කීටෝ ඩයට් එකක් ෆලෝ කරන කෙනෙක්ට පරලු පාන් කන්න බෑ කියලා අපි දන්නවා. ඉතින් මම කීටෝ ඩයට් කරන කට්ටියට වෙනම කීටෝ පාන් හදාගන්න හැටි කියලා දීලා තියෙනවා. මම ඒ ලින්ක් එක මෙතන උඩින් ඇඩ් කරන්නම්. ඒක චෙක් කරලා බලන්න. ඉතින් මේ මෑෂ් කරගන්න අලිගැට peer එකට ඔයගොල්ලන්ට දාන්න පුළුවන් කැලි මිරිස්, ගම්මිරිස්, ලුණු මේ ඕන දෙයක් එකතු කරලා මෑෂ් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඒකට අපි කපාගත්ත තක්කාලි චුටි තක්කාලි කෑලි ටික තියාගන්නවා. ඉතින් මේක හරියම ලේසි. ඊට පස්සේ මම එකට හිමාලයන් පින්ක් ලුණු ස්වල්පයක් උඩින් එකතු කරගත්තා. ඔයගොල්ලෝ කෑලි මිරිස් උනත් එකතු කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මේක උඩින් මී පැන ටිකක් එකතු කරගෙන කන්නත් පුළුවන්. එක එක රටවල මේ විදිහට ආහාරයට ගන්නවා. මේ අවකාඩෝ ටෝස්ට් එක හරියම රසවත් විදිහට. අනිත් ටෝස්ට් එක හදාගන්න මම මේ වගේ අවකාඩෝ ගෙඩිය මේ විදිහට ස්ලයිසස් කපා ගන්නවා චුටි. ඉතින් සමේ තියෙන රෝග පාලනය කරලා සම ලස්සනට තියාගන්න අලිගැට peer අපිට උදව් වෙනවා. මේකේ තියෙන එන්සයිම ගොඩක් අපිට උදව් වෙනවා අපේ ආහාර ජීර්ණ ක්‍රියාවලිය පහසු කරවන්න. ඉතින් ඒක අපිට උදව් වෙනවා ගොඩක් හොඳින් ඉක්මනින් නිරෝගීමත් බර අඩු කරගන්න. දැන් අපි අපේ හදාගත්ත half boiled බුල්සයි එකත් එකතු කරගෙන කීටෝ කෙචප් චුට්ටක් එකතු කරගත්තා. මේ තියෙන්නේ අපි හදාගත්ත avocado toast එක. ඉතින් flavors දෙකකින් හදාගෙන තියෙනවා. මේක හරිම ලේසි. ඒ වගේ මේක හරිම ඉක්මනින් බඩ පිරෙන කෑමක්. ඉතින් ඔයගොල්ලන්ට දවල් ආහාර වෙනකම් බඩගිනි වෙන්නේ නැහැ. ඉතින් ඔයගොල්ලෝ ස්කූල් යන කෙනෙක් නම් ඔයගොල්ලන්ට ස්කූල් යනකොටත් මේක පාවිච්චි කරන්න පුළුවන්. ඔෆිස් යන කෙනෙක් නම් ඔයාලට බ්‍රෙක්ෆාස්ට් එක විදිහට මේක උදේට අරගෙන ගිහිල්ලා ඔෆිස් එකේදී ආහාරයට ගන්නත් පුළුවන්. ඉතින් හරිය ලේසි. හරිම රසයි. ඉතින් මම හිතනවා ඔයාලා අද වීඩියෝ එකටත් ගොඩක් කැමති ඇති කියලා. හරිම රසයි. ඉතින් වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. කවිද ඩෑඩ් ෂෙෆ් YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. කියන්නේ අපි හදාගත් අනිත් ටෝස්ට් එක. ඉතින් ඒකට අපි අමතරව එකතු කරගත්තා මෙන්න මේ වගේ බුල්සයි කරගත්ත එග් එකක්. ඒකේ යෝක් එක රණි විදිහට තමයි මම හදාගත්තේ. ඉතින් එතකොට මේක හරියම රසවත්. ඉතින් ඔයගොල්ලෝත් හදලා බලන්නකෝ. තවත් දවසක මේ වගේ රසවත් රෙසිපි එකකින් හම්බ වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්. පරිස්සමෙන් ඉන්න.